ඉතින් ඔන්න ඔයාලට අදත් ලස්සන travel vlog එකක් අරගෙන ඇවිත් තියෙනවා. මොකද අපේ තොටහ ඇල්ල vlog එකටත් ගිය පාර ගොඩක් ප්‍රතිචාර ලැබුණා. අද මං තනියම නෙවෙයි යන්නේ. අද මාත් එක්ක සුපුන් එකතු වෙනවා. මගේ හොඳම යාළුවෙක්. ඉතින් අද vlog එකට අපි දෙන්නම එකතු වෙනවා. ඉතින් අයියේ කියන්නකෝ අද අපි කොහෙටද ආවේ කියලා අපි. ඔව්. අපේ යාළුවන්ට කියන්න ඕන අද අපි නෙළුවේ දූවිලි ඇල්ල බලන්න යන්නේ. ගොඩක් ලස්සන දිය ඇල්ලක්. මේකට කොහොමද අපේ යාළුවෝ එන්න ඕනේ? ඔව් ඔයාලා කොළඹ ඉඳන් එනවා නම් ඔයාලා අලුත් ගමින් හයිවේ එකෙන් එක්සිට් කරලා වැලිපැන්නට ඇවිල්ලා වැලිපැන්නෙන් ඔයාලා පැලවත්ත පාරේ එන්න ඕන. පැලවත්ත පාරේ ඇවිල්ලා ඔයාලා නෙළුවට ඇවිල්ලා නෙළුවෙන් ආමිපාලම කියලා පාලමක් තියෙනවා. එතනින් හැරිලා ඔයාලා කොස්ලන්ද පාරේ කිලෝමීටර් 7ක් එන්න ඕන. මේකට කොළඹ පැත්තේ යාළුවන්ට විතරක් නෙමෙයි ගාල්ලේ පැත්තෙනුත් යාළුවන්ට එන්න පුළුවන්. ඒ පාරත් කියමුකෝ අයියේ. ඔව් අපි ගාලුවෙත් ඊළඟ යාළුවෝ එනවා නම් ඔයාලට උඩුගමට ඇවිල්ලා එතනින් ආයේ නෙළුවට ඇවිල්ලා අර කලින් කියපු ආමිපාලම ළඟින් කොස්ලන්ද පාරේ කිලෝමීටර් 7ක් ඇවිල්ලා මේ තැනට ළඟා වෙන්න පුළුවන්. අපේ රටේ දියඇලි කීපයක්ම තියෙනවා දූවිලි ඇල්ල කියලා හඳුන්වන. එතනින් එක ඇල්ලක් මං හිතන්නේ කළුතර තියෙනවා. තවත් ඇල්ලක් නකල් වල තියෙනවා. එක ඇල්ලක් තමයි නෙළුවේ තියෙන්නේ. අද අපි නෙළුවේ දූවිලි ඇල්ල තමයි බලන්න ඇවිත් තියෙන්නේ. අපි යමු නේද එන? අපි යන ගාම කතා කරමු. උදේ මාව ගමන ගාල්ලේ ඉඳන් ආවේ. දැන් තවලම ඉන්නේ. උදේ ආපු නිසා පොඩි බඩගින්නකුත් ආවා. ඉතින් තවලමට කිට්ටු කරත් නිසා තව පොඩි දුරයි අපේ මේ යන චාරිකාවටත් තියෙන්නේ. ඒක නිසා අපි අජිත් අයියාගේ අජිත් හෝටලේ නැවැත්තුවා කෑම කන්න. අපි ඇතුළට ගිහින් බලමු මොනවද කන්න තියෙන්නේ කියලා. බිත්තර රොටි කන්න හැදුවේ අපි. බිත්තර රොටි තියෙනවා. ඊට පස්සේ චිකන් හොදි තියෙනවා. උළුඳු වඩේ. උදේට කාලා බලමු. අපි දැන් එතනට ඇවිල්ලා ඉන්නේ. මෙතන ඉඳන් අපට ඉතුරු ටික පයින් තමයි යන්න වෙන්නේ. මෙතන කවුන්ටර් එකෙන් පොඩි ටිකට් එකක් ගන්න තියෙනවා. ඒකත් අරගෙන අපි යමු දියැල්ල ළඟට. කොහොමද බලන්න යන්න තියෙන්නේ අපිට? බලන්න උඩට යන්න තියෙනද? උඩට යන්න තියෙන මෙතන ගේට් එකෙන් ගිහිල්ලා පඩිපෙළ උඩටම තියෙන පඩිපෙළෙන් යන්න. මේ දෙකම පුකුණු එකම ගැඹුරද තියෙන්නේ? නෑ මේකේ අඩි 4මාරක් වගේ. පහලගේ අඩි 6මාරක්. 6මාරක් වගේ. හරි උන්සු. හරි ඔන්න අපි ටිකට් උත් අරගෙන දැන් යන්න තියෙන්නේ. පඩිපෙළක් තමයි නගිලා යන්න තියෙන්නේ. ඇන්ටි කියපු විදිහට පඩි 214ක් තියෙනවා කියලා කිව්වා ඒ ටිකට් දෙන ඇන්ටි කියපු විදිහට. මේ දියඇල්ල අනික මේ කොටස් 3ක් තියෙනවා. ඒ කියන්නේ දියඇල්ල තට්ටු 3කට තමයි කඩම් වැටෙන්නේ පහලට. මෙතන යට පහල වෙනම පොකුණු දෙකක් හදලා තියෙනවා නාන්න. මොකද දියඇල්ල ළඟ නාන එක පොඩ්ඩක් අනාරක්ෂිත නිසා. අපි දැන් මේ දියඇල්ලේ උසම ස්ථානයට අවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින් තමයි මේ දියඇල්ල පහළට වැටෙන්න පටන් ගන්නෙ. ඒ වගේම මේ දියඇල්ල අනෙක් දියඇලි වලින් විශේෂිත වෙනවා. මොකද මේ දියඇල්ල කොටස් 3කින් පහළට වැටෙනවා. ඒ වගේම මේ දියඇල්ල ඒ වැටෙන කොටස් තුනම අපට ස්ථාන 3ක ඉඳන් බලන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ දියඇල්ල මීටර් 17ක් උසකින් සමන්විත වෙනවා.
මේ දියැලට එන විදිය කිව්වොත් ඒ කියන්නේ දැන් මේ දියැල අපට උඩදී පඩිපෙලක් හදලා දීලා තියෙනවා දියැල ස්ථාන තුනෙන්ම නරඹන්න. ඒ කියන්නේ දියැලේ තුන්වෙනි කොටස පහලින්ම ඊට පස්සේ දෙවෙනි කොටස ඊට පස්සේ පළවෙනි කොටස නරඹන්නේ ස්ථාන තුනටම අපට පඩිපෙලෙන් යන්න පුළුවන්. තවත් විශේෂිත දෙයක් තමයි ඒ කියන්නේ දියැලේ මැද ස්ථාන ඒ කියන්නේ දියැලේ දෙවෙනි තට්ටුවේදී අපට එතනට අපිට මේ සම්පූර්ණ දියැලම දකින්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනි කොටසත් දෙවෙනි කොටස වගේම තුන්වෙනි කොටසත් අපිට එතනදී බලන්න පුළුවන්. මොකද ගොඩක් අය මේ දියැලට ඒ කියන්නේ දියැලේ ස්ථාන තුන බලලා එතනින් පස්සේ ආයෙ හැරිලා යනවා. ඒක නිසා ඒ ස්ථාන තුනට විතරයි මේකේ පඩිපෙළ හදලා තියෙන්නේ. එතනින් පස්සේ මේ අපි ඉන්න ස්ථානයට එනවා නම් අපිට කැලෑවේ ගස්වැල් අතරින් ගල් උඩින් එහෙම එන්න වෙනවා. මෙතනින් තමයි මේ දියැල පටන් අරගෙන පහළට ගලා බහින්න පටන් ගන්නෙ. ඒ වගේම මේ දියැල පිහිටා තියෙන ස්ථානය ගැන කිව්වොත් ගාල්ල දිස්ත්‍රික්කයේ කිනුදුම්පත්තුවේ නෙළුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ කොස්මුල්ල තියෙන ග්‍රාමයේ තමයි මේ සුන්දර දියැල තිබෙන්නේ. ඒ වගේම අපි මීට ඉහතදී පටන් බලන්න ගිහපු තොටහ ඇල්ල සහ මේ දියැල දෙකම පටන් ගන්නේ අපේ රටේ විශේෂිත වනරක්ෂිතයක් වන සිංහරාජයේ. දැන් අපි දියැල්ල පටන් ගන්න අපි ඉඳපු උඩම තැන ඉඳගෙන ආයේ පහළට යන ගමන් ඉන්නේ. දියැල්ලේ උඩම තට්ටුවේ ඉඳන් අපි ආපු තැනට එන්න මං කිව්වා ඔයාලට පඩිපෙලක් හදලා නැහැ කියලා. මොකද ගස්වැල් අතරින් තමයි එන්න තියෙන්නේ. අපි දැන් මේ එතන පහළට යන ගමන් ඉන්නේ. මම ඔයාලට පෙන්වන්නම් යන විදිය. මෙන්න මේ වගේ දියැල්ලේ උඩ ඒ කියන්නේ දියැල්ල පටන් ගන්න තැනට යන මාර්ගය ටිකක් දුෂ්කරයි. මේ දියැල්ලේ උඩම තට්ටුව අපි කලින් හිටියේ මම මේ උඩින්ම පේන තැන තමයි අපි කලින් හිටියේ. පළවෙනි තට්ටුව මෙතනින් පහළට වැටෙනවා. ඊට පස්සේ තමයි පහළදී දෙවෙනි තට්ටුව නිර්මාණය වෙන්නේ. මේ පළවෙනි තට්ටුව වෙනකන් පඩිපෙළ හදලා තියෙනවා. මෙතනට වෙනකන් ඔයාලට පඩිපෙළ දිගේ එන්න පුළුවන්. අපි අනිත් තට්ටු දෙකටත් ගිහින් බලමු. හරිම ලස්සන තැනක්. මේක තමයි දියැල්ලේ දෙවෙනි තට්ටුව. මෙතනින් තමයි දියැල්ල ඇත්තටම අපට ගොඩක්ම ලස්සනට පේන්නේ මෙන්න මේ තැනදී. ගොඩක් යාළුවෝ ෆොටෝ එහෙම ගහන්නෙත් මෙන්න මේ ස්ථානයේදී තමයි මේ දියැල්ලේ. මෙතනින් පහළට ගියාම අපට බලා ගන්න පුළුවන්
දියැල්ලේ ඒ කියන්නේ තුන්වෙනි තට්ටුව පහළට වැටෙනවා. මෙන්න මෙතනදි තමයි දියැල්ලේ තුන්වෙනි තට්ටුව පහළට වැටෙන්නේ. අපිට පහළ පඩිපෙළෙන් ගිහිල්ලත් මේ දර්ශනය පහළින් නම් බලන්න පුළුවන්. මේ දියැල්ලට දූවිලි ඇල්ල කියලා නම හැදිලා තියෙන්නේ. මේ දියැල්ලේ උඩින් ගලන් එන වතුර පාර පහළ තියෙන මේ ගල්වල වැදිලා ඒක දූවිල්ලක් වගේ මේ අපි ඉන්න හරියට වාෂ්ප වෙලා එනවා. අන්න ඒ නිසා තමයි දූවිල්ලක් වගේ මේක පිට වෙන නිසා දූවිලි ඇල්ල කියලා මේක හඳුන්වන්නේ. You made a mistake, underestimating what you've taken on. I'm out of the cage, 'cause you opened the door. You're as innocent as gone. 'Cause if you're falling for me, just be one. 'Cause I don't think you're ready for it. I'm not that one. ඔයාලට කියන්න තවත් විශේෂ කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ කෘත්‍රිමව සකස් කරපු ලස්සන පොකුණු දෙක. ඔයාලට මේ ස්ථානයට ඇවිල්ලා දියැල්ල ළඟට යන්නත් කලින් මේ පොකුණු දෙක තමයි හම්බ වෙන්නේ. මේක හදලා තියෙන්නේ වෙන කිසිම දෙයක් නිසා නෙවෙයි. දියැල්ල ළඟ ඔයාලා නාන්න ගියොතින් මොකද එතන අනාරක්ෂිත බවක් තියෙනවා. ඒ නිසා ඔයාලා දියැල්ල ළඟින් නාන්න එපා. මේ පොකුණු දෙක භාවිතා කරන්න නාන්න. ඒ වගේම එක පොකුණක් අඩි 4.5කුත් අනිත් පොකුණ අඩි 7ක් වෙන ආකාරයෙන් තමයි සකස් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට හැමදාම වගේ තවත් කාරණාවක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාලා මේ ආපු දියැල්ලේ අසිරිය මතු පරම්පරාවටත් බලන්න. ඔයාලා රැගෙන එන හැම දෙයක්ම නැවත ගෙදර අරන් යන්න වග බලා ගන්න. අපි අද ආවේ දූවිලි ඇල්ල බලන්න. ඉතින් ඒ විස්තරම අපි ඔයාලට කිව්වා. ඊට පස්සේ අපි අන්තිමට ඔයාලට කිව්වා කෘත්‍රිමව හදපු පූල් දෙකක්. ඒකට අපි නාන්න ආවා. ඇත්තටම මෙතන හරි පිරිසිදුයි මේ වතුර. අපි පරිපාලනයෙන් අහලා බැලුවට පස්සේ කිව්වේ මෙතන හැම සතියකට වතුර අයින් කරලා නැවත වතුර මේකට පුරවනවා. ඒක නිසා මෙතන වතුර කියන්නේ පල්වීමක් සිදුවන්නේ නැහැ. අපි විශේෂයෙන්ම මේ ක්ලිප් එක දාන්න වැදගත් උනේ ඔයාලා ඇත්තටම උඩ ගිහිල්ලා ඇල්ලෙන්න ආලා රිස්ක් එකක් ගන්නවට වඩා මේ පූල් එකෙන් ආලා තමන්ගේ සතුට විඳ ගන්න අරගෙන ආපු සතුට ගෙදර ගෙනියන්න. එහෙනම් සුබ සතියක්.